හරි යාළුවනේ අපි මුලින්ම බොහොම සරලව පොඩ්ඩක් කතා කරමු software එකක් කියන්නේ මොකක්ද කියලා. software කියන්නේ මොකක්ද කියලා මට වඩා හොඳට ඔයාලා දන්නවා ඇති. ඉතින් සරලව කිව්වොත් යාළුවනේ software කියන්නේ මේ අපිට තියෙන උමනාවන් ඉටු කරගන්න කම්පියුටර් එකෙන් ඉටු කරගන්න පුළුවන් විදිහට හදපු කම්පියුටර් එකේ තියෙන කම්පියුටර් ප්‍රෝග්‍රෑම් වලට තමයි යාළුවනේ අපි software කියලා කියන්නේ. ඇයි අපිට software ඕනේ වෙන්නේ? අපි අපේ කම්පියුටර් එකට ඔපරේටිං සිස්ටම් එකක් දාගත්ත පස්සේ අපි අපේ කම්පියුටර් එකෙන් කරන හැම වැඩක්ම කරන්නේ කම්පියුටර් එකට අපි දාගන්න softwares පාවිච්චි කරන්නේ. අපි සින්දු අහනවා, ගේම් ගහනවා, ඉන්ටර්නෙට් යනවා, වීඩියෝ බලනවා වගේ අපි අපේ හැම වැඩක්ම කරන්නේ කම්පියුටර් එකේ තියෙන softwares පාවිච්චි කරන්නේ. ඉතින් Windows operating system එකේදී වගේම අපිට අවශ්‍ය හැම වැඩක්ම කරගන්න පුළුවන් විදිහට හදපු softwares Linux වලටත් තියෙනවා. Linux operating system එකෙත් තියෙනවා. ඒ කියන්නේ Windows operating system එකේදී කරපු හැම වැඩක්ම Linux operating system එකේ පාවිච්චි කරත් අපිට කරගන්න පුළුවන්.